සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා අද වීඩියෝ එක ස්පීඩ් ටෙස්ට් එකක්. ඉතින් මේකට මම අරගෙන තියෙනවා අපේ ප්‍රධාන නෙට්වර්ක් පහේ සිම් කාඩ් පහක්. ඉතින් අපි බලමු මේ ස්පීඩ් ටෙස්ට් එකෙන් කවුරුන් දිනයිද කියලා. හොඳයි ඉතින් මේ වීඩියෝ එකට මම අරගන්නේ ලැප්ටොප් එකයි මගේ 4G ඩොංගල් එකයි. ඉතින් මේක Huawei E8278 කියන මොඩල් එක. ඉතින් මේකේ මම 3G only mode එක තමයි මේකට අරගෙන තියෙන්නේ. ඉතින් අපි බලමු ස්පීඩ් ටෙස්ට් එක කොහොමද කියලා. හොඳයි. ඉතින් ඉස්සෙල්ලාම අපි ඩයලොග් සිම් එක ඩොංගල් එකට දාලා ස්පීඩ් ටෙස්ට් එක පටන් ගන්නවා. ඉස්සෙල්ලාම මම මේ ටෙස්ට් එක ඉද බලන සිග්නල් කණු කීයක් මේ ඩොගල් හෝම් පේජ් එකෙන් පෙන්වනවද කියලා. ඒ වගේම මේ ස්පීඩ් ටෙස්ට් එකේ ස්පීඩ් එක ඒ වගේම IDM එකේ ඩවුන්ලෝඩ් ට්‍රාන්ස්ෆර් රේට් එකත් මම මේ ටෙස්ට් එකේදී බලනවා. ඉතින් ඩොංගල් එක ඩිටෙක්ට් කරාට පස්සේ අපි රවුටර් හෝම් පේජ් එකට ගිහිල්ලා බලනවා. මේකේ සිග්නල් කණු කොහොමද කියලා. ඔව් ඩයලොග් 3G ෆුල් සිග්නල් තියෙනවා. අපි දැන් යන ස්පීඩ් ටෙස්ට් එකට. දැන් වෙලාව හවස 6:16යි. මම මේකෙදි සිංගප්පූර් සින්ටෙල් සර්වර් එක තමයි යූස් කරන්නේ නෙට්වර්ක් පහට. පින් එක 352යි. ඩවුන්ලෝඩ් 2.22 මෙගා බිට්ස් පර් සෙකන්ඩ්. අප්ලෝඩ් වින්ඩෝස්ම 1.6. ඉතින් ඔය විදිහට තමයි ඩයලොග් මොබයිල් 3G නෙට්වර්ක් එකේ මෙතනට තියෙන ස්පීඩ් එක. ඊට පස්සේ අපි යන්නේ IDM ටෙස්ට් එකට. ඒකද මම YouTube වීඩියෝ එකක් තමයි ඩවුන්ලෝඩ් කරන්නේ. අපි බලමු මේකේ ට්‍රාන්ස්ෆර් රේට් එක කොහොමද කියලා. ඔව් IDM කනෙක්ට් වුණා. මෙතන ට්‍රාන්ස්ෆර් රේට් එක කිලෝ බයිට්ස් 250 අතර වගේ රේන්ජ් එකක් තමයි තියෙන්නේ. ඔව් දැන් 500ට ගියා. 300ට ගියා. තුන්සිය පනහයි. ගොඩක් කරාට 300යි 400 අතර වගේ තමයි මේ ස්පීඩ් ටෙස්ට් එක. ඔව් දැන් 500 ගණන් 600 ගණන්. ඉතින් ඩයලොග් ස්පීඩ් එක ගත්තොත් ගොඩක් වෙලාවට කනෙක්ෂන් එක 2.5න් උඩ විතර තියෙනවා මෙගා බිට්ස් පර් සෙකන්ඩ්. හොඳයි දැන් අපි ඊට පස්සේ යන්නේ මොබිට. හොඳයි ඉතින් රවුටර් පේජ් එකට ගියාම අපිට ඇල්ලලා 3G ෆුල් සිග්නල් තියෙනවා කණු පහෙන් පහම. අපි දැන් බලමු ස්පීඩ් ටෙස්ට් එක දාලා. පින් එක 309යි. ඩවුන්ලෝඩ් ස්පීඩ් එක මෙගා බිට්ස් 8ක් විතර වෙනකන් ගියා. 7.82යි.
අප්ලෝඩ් ගත්තොත් 0.98ක් 9.1ට රිසල්ට් එක හැදුණා. හොඳයි ඊට පස්සේ තියෙන IDM ටෙස්ට් එක මම මේකම රෙසියුම් කරනවා. ට්‍රාන්ස්ෆර් රේට් එක 900යි 700යි හයිසිය ලෙවල් එකේ තියෙනවා 550යි 650 අතර තුන රේන්ජ් එක වගේ මේකේ ඩවුන්ලෝඩ් රේට් එක එනවා. හොඳයි ඊට පස්සේ අපි මාරු වෙන්නේ යාට. රවුට පේජ් එකේ එයාටෙල් 3G කණු පහෙන් කණු හතරක් පෙන්වනවා. මෙයන් බලමු ස්පීඩ් ටෙස්ට් එක දාලා කොහොමද රිසල්ට් එක කියලා. පින් එක 110යි. ඩවුන්ලෝඩ් රේට් එක 6 ලෙවල් එකේ තියෙනවා. හය දශම හතරයි හතරයි. අප්ලෝඩ් ස්පීඩ් එක නම් අඩුයි. සිංහල තුනයි හතර. හොඳයි ඊට පස්සේ IDM ටෙස්ට් එක කනෙක්ට් වුණා. ට්‍රාන්ස්ෆර් රේට් එක 1 මෙගාබයිට් පර් සෙකන්ඩ් වෙනකන් ගියා. ඔව් 900ත් 1 මෙගාබයිට් සකඩ අස්සේ යාට හොඳ ස්පීඩ් එකක් තියෙන. හොඳ ජාපි මාරු වෙනවා එටි සෙලක්ට්. ඔව් රවුටර් පේජ් එක ගත්තොත් එටි සෙලක්ට්වල 3G කණු පහෙන් කණු හතරක් තියෙනවා. ස්පීඩ් ටෙස්ට් එක දැන් බලමු. පින් එක 106යි. ඩවුන්ලෝඩ් ස්පීඩ් එක 3.6යි 9යි. අප්ලෝඩ් ස්පීඩ් එක ගොඩක් අඩුයි. ඔව් IDM ටෙස්ට් එකේ ඉටිසලාට් 300 250 320 කොහොමත් 200ත් 300 අතර වගේ
එටිසලාට් ට්‍රාන්ස්ෆර් රේට් එකක් තියෙනවා. අවසානයේ අපි බලන්නේ හච්. ඉතින් හච් ස්පීඩ් එක කොහොමද කියලා දැන් බලමු. හොඳයි හච් කන්ටොත් සිග්නල් කණු පහෙන් කණු තුනක් තියෙනවා. දැන් බලමු ස්පීඩ් ටෙස්ට් එක. පින් එක 119. download speed එක 3.9. upload speed එක කායි දෙන්න. කාදේශමනේ 2.96. හොඳයි ඊට පස්සේ idea transfer rate මේක ට්‍රාන්ස්ෆර් රේට් එක ගත්තොත් 470යි අතර වගේ තියෙනවා. එකම ලෙවල් එකක් තියෙන්නේ, අඩු වෙන්නෙත් නැහැ, වැඩි වැඩි වෙන්නෙත් නැහැ. අතර එනවා. හොඳයි, ඉතින් ඔන්න විදිහට තමයි ස්පීඩ් ටෙස්ට් එක උනේ. ඉතින් මේ වීඩියෝ කෙන අනිවාර්යෙන් අදහස් දක්වන්න. ඒ වගේම මම සෝෂල් මීඩියා ෆලෝ කරන්න පුළුවන් Facebook, Twitter, Instagram, Google Plus. අමතක කරන්න එපා මගේ YouTube channel එක subscribe කරන්න. ඔයාලට පුළුවන් මගේ videos ඉක්මනටම බලන්න. වීඩියෝ එක බලවට ගොඩක් ස්තුතියි. තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.